सिंगपोले शील दिन सादर पीलिगना मीट और दिखकट वैतर खाली एक तरह गोरी की सेलफी का वैरल होना फेसबुक के इंस्टाग्राम के हेम समहार विट ये सेलफी का बललाती ना ये सेलफी चार बललाती एक पुद्गले सेलफी अग्गा पिटी बस गोरी दिन हिटगन अब हर फोटो ना चार पोस्ट दिन विधिट इतम लसन लसन पोस्ट इधे हेम मुंगा कट्टी मेकनिक एडिट कर चार रुपये की अब एक सीट सीया एत चार रुपये है भाई ए चाय रूपये वैरल होना वगे में तव चाय रूपये कुछ वैरल होना ए गोरिल दिन एक गोरिल गिय मासे कियाने दिदास विसी का सेप्टेंबर विसी हाय वेनिदा मे लोकिंग समुगत्ता है भाई ए समुगत्त ए खताव इतम दुब्बर खताव याद वीडियो टीका विनस्वी वीडियो मत मतक तर मत मतक हटिटे सिंगधर्म चाल के मे वगे वीडियो का मीट कालिंग अभी कर लाने गोरी इतिहास मीट कालिंग कर लाने हे मे कथाव किए गम अत्यम इतम संवेदी कथा अनिवार्य मेक सिंह धर्म चाल के करंड ओणे खेला पीट हितुना इधर वीडियो हाथ पसीम वेनस वीडियो का गोरिल इतिहास सह वैरल उन छाय रूप दिखा अंतर्जाले वैरल उन छाय रूप दिखा के तम अद कथा करें सविस्तरात्मक कथा करम मे वीडियो की www.singapore.com हर वर्ल्ड रमले वेल देन इन दैट पुलवा एवगे मपे सिंगापोर ले समाज मा दाले रेक तो इंडत पुलवा हरे अफ्रीका वा कीन रटर हुंगा कलावल कंदु वलिन पिरच रटक कीन का अपी हमम दन्ना एवगे म मे लोके नति हुंगा सत्यन मे अफ्रीका वे इन्नवा कीन का तपी दन्ना इदि मे वगे सत्तु इन्न कोट एकट अदाल वेलंदा पवा कीन व्यापारिक मे लोके वन तरंग इन्नवाने इदि एट अदाल वेलंदा पवा तीन उदाहरण एकट ඇතෙක්ගේ දලේ ඒ කාරගෙන කපලා හැම නැත්නම් ඒ සතා මරලා ඒ දල දෙක කපලා අරගෙන ගිහිල්ලා මේගොල්ලෝ කළු වෙළඳ පොලේ විකුණනවා මේවා ලක්ෂ ගණනක් වටිනවා අන්න ඒ වගේ හුඟක් දේවල් තියෙනවා කියන්නේ සත්තු පවා සල්ලි වලට පරිවර්තනය කරන හුඟක් මිනිස්සු මේ ලෝකේ ඉන්නවා ඉතින් අප්‍රිකාවේ කොංගෝ රිපබ්ලික් කියන විශාල වනාන්තරයක් තිබිලා තියෙනවා මේ වනාන්තරයේ විශේෂම ජීවත්වලා තියෙන ගෝරිල්ලෝ ඉතින් මේ ගෝරිල්ලෝගේ ඇඟේ තියෙන මේ ලෝම අරගෙන සමහර බාණ්ඩ निष्पादने करनवा अन्न ए हेतु हिंद गोरिलोंगे लोम वलट बेलद पोले अगे आक्ति बिलतीन ए काल वकाने तामत्तीन वायती इदिन देदास हते दी हुंगा मिनिसु मे वनांतर गुडविला हुंगा गोरिलो मरण पटंगत्ता इदिन मे विधियट मरण पुट ए जाति मेगोलो मरण मे गोरिल विशेष मुलु लोकेटम हितिये हत्स्य पनाय भाई एव मे मिनिसुट मे व्यापार के उठ मेवाने सली अन्न ए हेतु हिंद मे गोलो दकीन दकीन मे गोरी मरला लोम एमतर गलवे अन्न एवगे संस्कृति अत एवगे काल वकवाण तिबिलदीना अफ्रिका मे कोंगो वनातर दी इध मेवगे गोरी मे लोके वदवी अनवा कीला वेनम मेवगे गोरी वेनम अफ्रिकावे मध्यस्थान हदलदीना मे वे गोरी गेन मेरे इन्होना एगोलंग गेन एगोलंट कैम दीला वर्ग बोकी मे प्रोसेस मे हेमदेम मे मध्यस्थान करना मे मध्यस्थान बडकर पुद्गलेक्तमा बहुमोखील की इधन देता सत मे विधि मिनी सुगी मे गोरी वेड़ती वेड़ती एक गोरी वेड़ती गोरी मरना गैन सते ए गोरी मेरेन कोट ए गोरी अट लमे किंदो गैन लमे किंदो गैन सते किंदो ए लमे अट मास देखा अम्मा मेरुना कील दिन अम्मा बदागेन ऐके वेडी सत्ते बयट अम्मा बदागन इंदा तीना हे भाई अम्मट वेडी वदिला अम्मा मेरी कील मे गोरी अट दिन मेहमे दवा स्कीपे अम्मा बदागन इंदा तीना इधे अम्मट मुना उने कील मे लमेट दंडन है खंडन है बोडन है मे विधि हटम दवा स्कीपे खिटियाट पसे मे मध्यस्थाने वेडकर मे गोरी मे मध्यस्थाने वेडकर कट्टिया मे वगे दया सिद्धवेला तीन मैतकदी अभी गील पुड बल मे गोरी मुनाद विलाती अन्नम कट्टिया अन्नम मे बहुमोखीन ए सेवकिया मेकटेनवा गिहिल बल पुट ऊट तेरेनवा अम्मा बदागन इन मे मास पोड़ गोरी दवस्कीपे कालत्न बीलत्न मे वेडी साध्य बयट अम्मा बदागन वेवल वेवल इंदा तीन इट पास मेक दख गमंग बहुमुखी ने सेवकट हिते विशाल दुख मे वगे दख गमंग वहाम ए लम अरगन मे मध्यस्थान गिहिल ओहु कवनवा कैम भीम दिन मे हेम दख करंड पटंगना
හැබැයි මුල් කාලයේ ඉඳලම මේ පොඩි ගෝරිල්ලාට මෙයා ගෑනු සතෙක් මෙයාට විශාල ප්‍රශ්නයක් තිබ්බා මොකක් හරි ශබ්දයක් ඇහුන ගම මෙයා බය වුණා මොකද ඒ තරම් වෙඩි ශබ්දවල මැද්දේ තමයි මෙයාගේ අම්මා මෙයා නැති කරගත්තේ අන්න ඒ බයට ඉතින් පොඩ පොඩ මොහොත් එක මේ බහමුව සේවකයා ඒ කියන්නේ උදේ ඉඳලා රෑ වෙනකම්ම මේ පොඩි ගෝරිල්ලාත් එක්ක තමයි ඉන්නේ අන්න එහෙම ටික කාලයක් ගියාට පස්සේ ඒ ගෝරිල්ලාට හිතේ තියෙන ඒ බය පොඩ පොඩ නැති වෙන්න පටන් ගන්නවා එහෙම නැති වුණාට පස්සේ මේ ගෝරිල්ලාට මේ බහමුව තමයි ලෝකේ නැත්තම් එයාත් එක්ක අසීමිත ආදරයක තමයි ඉන්නේ ඒ විතරක් නෙමෙයි මේ බහමුව කියන මේ පුද්ගලයාත් මේ ගෝරිල්ලාත් එක්ක අසීමිත ආදරයක තමයි ඉඳලා තින්නේ දෙන්නම පැය 24ක් වගේ එකටම තමයි ඉන්නේ කන්නේ බොන්නේ මේ හැම දෙයක්ම. ඉතින් මෙහෙම ටික කාලයක් ගත වෙනවා. මෙහෙම ටික කාලයක් ගත වුණාට පස්සේ මේ මධ්‍යස්ථානයේ එක පුද්ගලෙක් යනවා. අන්න ඒ කාලවකවානුව වෙනකොටත් මේ පොඩි ගෝරිල්ලා ලොකු ගෝරිල්ලෙක් බවට පත් වෙලා ඉවරයි. එයාට නම තියලා තිබ්බේ ඩකාසී කියලා. ඒ කියන්නේ බහුමෝ මෙයාට නම තියලා තිබ්බේ ඩකාසී කියලා. ඉතින් මේ මධ්‍යස්ථානයට ගිය එක පුද්ගලෙක් සෙල්ෆි ඡායාරූපයක් ගන්නවා. ඒ සෙල්ෆි ඡායාරූපේට මේ ඩකාසි සහ ඩකාසිගේ තව යෙහෙළියෙකුත් මේ මධ්‍යස්ථානයේම තමයි ඉඳලා තියෙන්නේ. මේගොල්ලෝ දෙන්න පෝස්ට් දෙනවා. ඔයගොල්ලෝ මේ ස්ක්‍රීන් එකේ දකින්නේ ඒ ඡායාරූපය තමයි. මේ ඡායාරූපය අන්තර්ජාලයේ වෛරල් වුණා කියන්නේ ලක්ෂ ගණන් කෝටි ගණන් මිනිස්සු මේ ඡායාරූපය ෂෙයා කරන්න පටන් ගත්තා. මේ ඡායාරූපයෙන් පස්සේ තමයි හුඟක් කට්ටිය මේ වගේ ගෝරිල්ලෙක් ඉන්නවා ඩකාසි කියලා මෙයා මේ විදිහට ඉඳලා ඊට පස්සේ බහුමෝ කියලා එක්කෙනෙක් මේ මධ්‍යස්ථානයට ගෙනවා. මේ වගේ හුඟක් කතා එහෙම ආරංචි වෙන්න පටන් ගත්තේ මේ ඡායාරූපයෙන් පස්සේ තමයි. ඉතින් මේකෙදි මේගොල්ලෝ දෙන්න මේ දෙන පෝස් එක. ඇත්තට මේ ඡායාරූපය ගත්ත පුද්ගලයා කියනවා ඒ සෙල්ෆි එක ගන්නකොට ඒ කැමරා ඩිවයිස් එක උඩහටයි පල්ලහැටයි පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරනකොට මේ ගෝරිල්ලා දෙන්නත් ඒ විදිහට මේගොල්ලන්ගේ මූණ හරියටම ඇඩ්ජස්ට් කරා ඒ තරම. ඒ කියන්නේ ගෝරිල්ලා කියන්නේ බුද්ධිමත් සතෙක් කියන එක අපි දන්නවා. හැබැයි මේ තරම්ම බුද්ධිමත් විදිහට ඒ කියන්නේ ඔහුගේ කැමරා ඩිවයිස් එක පවා ඇඩ්ජස්ට් කරනකොට ඊට හරියන විදිහට මේගොල්ලන්ගේ පෝස් එකක් මාරු කරනවා කියලා කියන්නේ ඒගොල්ලන්ට ඒ තරම් බුද්ධියක් තියෙනවා කියන එක තමයි. ඉතින් මේ ඡායාරූපය වෛරල් වුණාට පස්සේ තමයි හැමෝම මේ ඩකාසි ගැන කතා කරන්න පටන් ගත්තේ. ඉතින් මෙහෙමම තව ටික කාලයකට යනවා හරියටම 2021 සැප්තැම්බර් මාසේ 26 වෙනිදා ඩකාසි මේ ලෝකෙන් සමු ගන්නවා. ඉතින් ඊට ටික කාලයකට කලින් ඉඳලම ඩකාසිට හුඟක් ලෙඩ ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙහෙම ලෙඩ ආවට පස්සේ බහුමොට බව විශාල දුකක්. ඔහුටත් විශාල මානසික පීඩනයක් තිබිලා තියෙනවා. ඔහු දවසින් දවස විශාල බයක ඉඳලා තියෙන්නේ ඩකාසි ඔහුව දාලා යයි කියලා. අවසානයේදී ඩකාසි මැරෙනකොට බහුමොගේ තුරුලේ තමයි මැරලා තියෙන්නේ. ඔයගොල්ලෝ මේ ස්ක්‍රීන් එකේ බලන මේ ඡායාරූපය ඩකාසි මැරෙන්න ටික වෙලාවකට කලින් ගත්ත ඡායාරූපය තමයි. ඉතින් ඒ වෙලාව මැරෙන්න ටික වෙලාවකට කලින් ඩකාසි මොනවා හිතාගෙන හිටියත් දන්නේ නැහැ. හැබැයි බහුමොට හොඳටම තේරිලා දෙනවා නැත්නම් ඒ සේවකයාට හොඳටම තේරිලා තියෙනවා තව ටික වෙලාවකින් මගේ යාළුවෙක් හැටියට මගේ දුවෙක් හැටියට මගේ සහෝදරියක් හැටියට බලාගෙන හිටපු මේ ඩකාසි ඔහුව දාලා යනවා කියන එක ඔහුටම හොඳටම තේරිලා තියෙනවා. ඒක ඔහුගේ මූණේ හොඳටම පේනවා. මේ ඡායාරූපය අරගෙන ටික වේලාවක් ගියාට පස්සේ ඩකාසි මේ ලෝකෙන් සමු ගන්නවා. ඇය මේ ලෝකෙන් සමු ගත්තට පස්සේ ඇයගේ අවසන් වැඩකටයුතු කරලා බහුමෝ ගෙදර යනවා. දවස් ගාණක් ගෙදර ඉඳලා එළියට ආවේ නැහැ. අන්තර්ජාතික මාධ්‍යවේදීන් පවා බහුමගේ ඉන්ටර්වියු එකක් ඉල්ලලා තිබ්බා. මොකද අවසාන මොහොතේදී ඔයා මොන වගේ දෙයක් හිතේ හිතාගෙන හිටියද කොහොමද ඩකාසි ඔයා බලාගත්තේ මේ හැම දෙයකම ආටිකල් එකක් කරන්න. හැබැයි බහුමෝ මේ හැම දෙයක්ම ප්‍රතික්ෂේප කරා. ඔහු කිව්වා මගේ මානසික මට්ටම දැන් හරි තත්ත්වයක නැහැ ඉන්ටර්වියු එකක් දෙන්න කියලා. ඉතින් මේ දේ සිද්ධ වෙලා සතියක් විතර ගියාට පස්සේ බහුමෝ මාධ්‍යට එක ස්ටේට්මන්ට් එකක් විතරක් දෙනවා. මීට පස්සේ ඩකාසි නැති ජීවිතයක් මම කොහොමද ජීවත් වෙන්න යන්නේ කියන එක මට හිතා ගන්නවත් බැහැ. මගේම දුවෙක් හැටියට තමයි මම ඩකාසිව බලාගත්තේ. මගේ තුරුලෙම ඇය මිය ගියේ එක මට තාම දරා ගන්න බැහැ. මීට පස්සේ මගේ ජීවිතය කොහොම වෙයිද දන්නේ නැහැ කියලා බහුමෝ මාධ්‍යට කියලා දෙනවා. ඉතින් මේ වගේ කතාවකින් අපේ ජීවිතේට මොන හරි දෙයක් ගන්න පුළුවන් නම් එහෙම. හුඟක් කට්ටියට සත්තු කැමති නැහැ කියනවා. හැබැයි සත්තු මිනිසුන්ට වඩා ආදරය කරන්න පුළුවන් කට්ටියක් ඉන්නවා නම් ඒ තමයි සත්තු. පුළුවන් තරම් සත්තුන්ටත් ආදරය කරමු කියන එක තමයි මේ වීඩියෝ එකෙන් අපිට ගන්න පුළුවන් දේ. ඉතින් සිංහලම channel එකට subscribe කරන්න මේ වගේ හොඳ හොඳ වෙනස් විදි වීඩියෝස් එක නම් ඉස්සරහට දෙනවා. ඒකෙන් දහපත දින බෙල් එකන එකක් ක්ලික් කරන්න www.singapore.com හරහා ඔයාලට මෙලෙ වෙනදෙනින් දා ගන්නත් පුළුවන්. ඒ වගේම අපේ සිංගප්පූරේ සමාජ මාධ්‍ය ජාලයට එකතු වෙන්නත් පුළුවන්. සුබ දවසක්.